කාලගුණය පොඩ්ඩක් වෙනස් වෙලා තියෙන වෙලාවේ රියල් ටයිම් කාලගුණය බලා ගන්න, වෙදර් එක බලා ගන්න පොඩි ක්‍රමයක් ගැන ඔයාලව දැනුවත් කරන්න හිතුණා. මේක ඔයාලගේ මොබයිල් ෆෝන් එකකින් වගේම ඩෙස්ක්ටොප් එකකින් ලැප්ටොප් එකකින් කරන්න පුළුවන්. මුලින්ම වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරාම මේකේ ටයිප් කරගන්න windy.com මෙන්න මේ සයිට් එකට යන්න ඕනේ ඔයාලා. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට වෙදර් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මේ ඔයාලට ලොකේෂන් හොයාගන්න බැරි නම් මෙතන සර්ච් කරලා ගන්න පුළුවන්. රයිට්. ශ්‍රී ලංකාවේ මේ වෙද්දි තත්ත්වය තමයි මේ පේන්නේ. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේකේ අපිට වින්ඩ් එක බලන්න පුළුවන්. මේ තියෙන්නේ වින්ඩ් එක කොහොමද මේ වෙද්දි තියෙන්නේ කියලා. ඉතින් තව ටෙම්පරේචර් එක, ක්ලවුඩ් එක නැත්නම් වලාකුළු කොහොමද තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. වින්ඩ් එකත් එක්ක වින්ඩ් එක තමයි ඔය වටේට කැරකෙනවා වගේ පෙන්වන්නේ. රයිට්, and අපිට මේකේ සැටලයිට් විව් එකක් බලා ගන්න පුළුවන් මෙහෙම. රයිට්. ඒ වගේම මේකේ තියෙන තව ඉන්ටරෙස්ටින්ග්ම දෙයක් තමයි මේකේ රේන් ඇන්ඩ් තන්ඩරින්. මෙන්න මේක දාගත්තම එතන මේ අපිට රේන් එක සහ අකුණු ගහන හැටි, මේ වැස්ස සහ අකුණු කියන එක හොඳටම මේ බලන්න පුළුවන්. ඒ වගේම මේකේ අකුණක් ගැහුවම මේකේ පොඩි ෆීචර් එකක් තියෙනවා. ඔයාලා මොබයිල් ෆෝන් එකකින් මේක කරොත් බලා ගන්න පුළුවන් මේක මේ වයිබ්‍රේට් වෙනවා. ෆෝන් එක වයිබ්‍රේට් වෙනවා හැම අකුණකටම. මේ හරිම ඉන්ටරෙස්ට් දෙයක්. ඉතින් try කරලා බලන්න.